वती वती नगीतीन हिलला कुवैसी पर पूरे मोले हादान गति गति एविलेन दुकुगिन दर सिसी लकुं कर ताबान हिति हतीम में कुकुल बने इन से नग बलान आराध नयाक करन लेसीन अतनु पुदियाक एवान प्रधान देशिकतुमने पेरादिनी विश्वविद्यालय सिंगल अध्यनांसे हिटवु ज्येष्ठ कथिकाचार्य तुमन अत्नायके हेरत मेतुतुमन समगिन सहायकतुमन सवी वेदगेदर वेतुतुंटे इदामत लेंगतुव गौरवेन आराधना करनु लबनवा मट करन्न पुलुवन् एकम दे दैत एकटकतु करला गुरुतुमानेनि वेंदला आराधना करनवा मे वेडसटहन आरंभ करन्न अपे हिस मोलगेडि टिक पुरवान्न हेकियाव लबेवि ओबतुमन्ट सुति वेडम कोट सिटिन मे कुकुलपने विहारस्थानेम अपे नायक हामुदुरन् वहन्से गेनुत् अनेक अपे हामुदुरन् वहन्से अपे सिल्मैनि वरुन् गेन नमस्कार पूर्वक अवसर अपे संवर्धन अध्यक्षकतुमिय अपे अत्तरायक लेखकतुमा गणकाधिकारी तुमिय वेनी मे संवर्धन क्षेत्रे इहलम निलदरुवन् निलदरियन् मे अवितिन्ने मम कथाव कलाट मेके सुजाता कुमारी हामी मेतिनिय नेत्तं मे एककत् वेन्ने नै मुद माव सुजाता अल्लगत्ते ऋजुव नेमेयि वटिम पिटिंग करकिला एवित अपे गलपिट मंड हामदुरन हांसे दैडुंदीला उन्हांसे हरहा तमय सुजाता कुमारी हामे मेतिनिय मे वेडसटहन ट आराधना कले इदि मट मे पेरादिनी सरसवियट मम आचार्यवरेक आवे 1980 ए 80 वर्षेम तमय अपे हामदुरुत पेरादिनी सरसवियट वेडम कले इदि मट दुख मं आपु दाम उन्हांसे विश्राम अनेक एक हल मंगर कामरे दीप दुक्कुना मे एक मंग उन्हांसे हित सन से मात विश्राम अरंकेर इदेक तेरुम तमय अपिट विश्राम गियत वेडकरन्न पुलुवा एवगेम अपे वरकापल प्रादेश सभावे मंत्री तुमन एतुलु संभावनी अमुत्तं हेम दिनागेम अवसर अद मट पेवरुने ओबे आकल्प संवर्धने पिलिबंद किसियम कथिकावत मेक अत्तटम अपे निवेदकतुमा किव्वा वगेम अद दवसे अत्यवश्य देयक मोदे हेतुव सुद्दंगे पेमिनीमेन पस्से टिक टिक अपे वटिनाकम हामुदुरने अपे अतिं गिलिहुना गिलिहिला नेवत हदंट बेरी तरम अपि वेनस्सुना मद्रव्य लंकावे अंक एके व्यापारे बावट पत्तुना नीतिगत वेला नेति उनाट मद्रव्य तमय होंदम आदाय मार्गे दे मम हरि अपे हामुदुरु हरि अपे लेखम तुम अध्यक्षक तुमिये वगे आय मुनतरम वेड कला दिवि गेवेन तुरु मे तन तुरुवल हिटिया अपिट एकतु करगन्न बेरी मुदला मे कुडु रजवरु एकतु करगन्न एक अनेक व्यापारयक मम गिया कंदकाडु हा सेनपुर कंदवुरु देकट मे कंदकाडु हा सेनपुर कंदवुरु देके इन्ने तुंदाहक पिरिमिलमाई ए तुंदाहक पिरिमिलमाई हिरबारेट अरगेन आंडुव देम ओन पुनरुत्थापने करनो
मे आयट दुरसुवे पटं सीयलु दे रजेन्देन दील रजे उत्साह मे तुंदाह यलितवृदु देखकिन अपे मनुष्य वासेट एवं इच्छर लसन कोलोटिकुंदाह कसाद बेदल दरू लबन्नोन वयसे इन्न मे दरू ओब सियसिन देक्कनम ओब किसिम पुतेक हेम अम्म केने कुटम पुलुवन पुतेक रकिंद अपे लेकम तुमनी इतन इन्नवा मात एक्कम विश्वविद्यालय अदुरुकम कल महाचार वरेगे पुते हिटिये एक पुताई याद ये पुनरुत्थापन कांदवरे तव सुप्रसिद्ध गायके एग्गे पुतेकुत्तीन्न नलु एग्गे पुतेकुत्तीन्न ये ओक्कोम पावुले एक दारुवा मुकद एक दारुवे किन्न गियाम वेन्ने ओबे पहासुवट लमया एक करगत्तट अंतिमट वेन्ने इताम इक्मनिन ओब वेडट यानवा अर पुताट गेदर करन्न देयक् नै ओहुट कुडु गहनवा हर वेन विकल्पयक् नै अपि आदायम मदिहिंदा हो वियदं वेन हिंदा दरु पालने कलाट ओब ए तुंदाह देक्कनं अडा वेलपे मगुद मम तात्तेक् हिंदा मट तद दुख कतिना मे कोल्लो तुंदाह देखला सोमावती चैत्य असल तमय मे कंदवुरु देखमतीन मे पुतालाद मेतन नेतत् लेखम तुमनी अध्यक्ष तुम्हें मे अम्मलट पुलुवन मे पुत्तु हदंड अपे अम्मल पुत्तु हदन्ने पहे शिष्यत्त एनकल वितराय ईट पशे अम्मल मे लमहियो अतहरी लमय अल्लंड बोन शिष्यत्वें पस्से अनिक अपे मनुष्य गहने अडुवीम दें मंग अपे गेदर एकोलहक वितर हिटी अपे गेदर मम हतरद कोहेद इकन एकात मत शुअर ने हतरद पहाद कियला इति एच्चर गोडक हिपदुनाम उने मत सिद्ध उना हायवेनिया हत्वेनिया अटवेनिया बलागान मम तात्तावने पहेदी मम खिरिवितराई दुन्ने नेत्ते मगें पहल परंपरावट मट कुडुगांट वेला वत्तिब्बेने अरुंबलागंटे पे ते अदवेला तेन्ने सेनगने होंद वेलावट मंग इन्न काले अर दोस्तर सापिया हिटियेने हिटियाना मम ने हामुदुरु इत एकोलाह किडुपु पावुलें तमा ओक्कोम कले एकोलाह किडुपु पावुलें अपि एक्केनेक पन्सलट पूज करनु एक्केनेक युद हमुदावट पूज करनु मुकद ए देन्नाय कियान्ने कह सिवुरै रणविरुवै तमै रट बेरगत्ते ए अर एकोलाह पावुलें आवे लंकावे वेडियेम्म रणवीरु मेरुने सह इन्ने कुरुनेगल दिस्त्रिक्के अर एकोलह पावुलें देन्ने कैंपस यावनो एक एक वेलिकडत्त यावनो वेलिकड पालु वेनुवने एकम पावुले मे सियलु समाज संस्थावलट कट्टिय गिया एहिंद मे आकल्प विनाश वीम एकोलहे पावुल बिदवेटी अपे दें पाउल लेने एकाई नेतन देखाई अत्तर दीम किन तुनाई होंदर बलन को अंतिम एकाई इन वाने द अत्तर दीम किन आप एका ऊ दन्ना ऊ कना शोट बाव ऊ हदंत हरिया मार ऊ करन्ने में बयानक वेद इति मे बिंदवेटी में हदन्न नम अपिहामुदुरुने मुलटयांडो एक यान्ने इस्सरापि लमाई हेदुए हदन्नंवाले निवे अपि लमाईव सेलसुम करला हेदुए हितला कल्पना करला हेदुए उन्नमंग ओबो अरगेने यानो आवरुदु सीयक एकसीय पनाक एतट अपे मिनिस्सु
अपे मैनिवरु विवाह वेला प्रथम दरुआ लबंड खालीन ओन यानवा अनुराधपुरेट गिहिल्ला श्रीमा बोधियन हो रुवन्नली सैयन लमे किल्लनु आला बलम सौम्य गुणेन पीरी पुतुन लबेवा भाग्य गुणेन पीरी पुतुन लबेवा कौशल्यन युतु दुःखुल बेवा साक्य कुलन माट पुत कुल बेवा साक्य कुलन मट दुए कुल बेवा सर मंगिता ने एक अने में युखावी ये मट वेलो दुना भले मानित ते का गेदर इंदान पेवी तिसावेवट यन्नाई तिसावेवेन पन्नरगेन बतन बैंदगेन कन्नाई इतन इंदान पेवी उड़ मालुवट यन्नाई उड़ा मालुए सामिने माट पुंची पुतेक देन्नाई उड़ा मालुए सामिने माट पुंची दुएक देन्नाई उड़ा मालुए सामिने माट पुंची पुतेक गिदर इंदन पेवी पेवी उड़ मलुवट यान्नाई उड़ मलुवे तिसा वेवेन दिया अरगेन बत बेंदगेन कन्नाई इतन इंदन पेवी पेवी उड़ मलुवट यान्नाई उड़ मलुवे सामिने मट पुंचिपुतेक देन्नाई उडमलुवे सामिने मट पुंची दुवेक देन्नाई एकेन लमाई एनेन लमया बारगत्ते नेहे अपी अई अपी अनुराधपुरेट गिये श्रीमा बोधिन वहांसे लंग हा मे कुकुल्पने विहारे बोधिन वहांसे असल इन्नवा मेगमे हिटपु सत्पुरुषयो कागेवत कुसकट नोया ए कुसट नोया वेड इन्ने केनेकु इल्लन काल ए इल्लीम पेरन्नो देनगेन हिटिया ओ समहरु गमे बोधिराजयन वहांसेगेन दरुवव इल्लुवा समहरु सल्लि तियन अय अनुराधपुरे गिया ए गिहिल्ला तमाई सवि मे मिनिस्सु गेदर इंदन पेवी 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 कियन्ने मस नोका बित्तर नोका तिसा वेवेन दिया अरगेन बत बेंदगेन कन्नाई गेनिच्च बत गेदिय तिसा वेवे वतुरें कैवा अम्मा वरु तामया अम्मा नेवे इट पस्सी तमाई इतन इंदां पेवी पेवी उडमलुवट यन्नाई आई होंदट लैस्ति वेला उडमलुवट यानो इल्लनो इतनीन उड़ मलुवे सामिने मट पुंची पुतेक देन्नाई उड़ मलुवे सामिने मट पुंची दुएक देन्नाई एक बिंद वेटुना ए पारंपरिक विज्ञाने नेती उना देन गोड़ देने कुट हंब वेन्ने अम्मट तात्तट सलकन दुए हो पुता निवे ए लबिलती एन्ने ए अम्मटत पहर देन तात्तत मरन पुत्तुहा दूला एके वरद तियेन्ने दरुआ कुडु गहनवद वरद अम्मगे तात्तगे दरुआ होंद नेद्द
अम्मगे तात्तगे मे होंदने केल कियाने विभागे नंग या पास सेती है भैया मे विभागे गेन हितला देवे मम कियाने मनुष्यकम ये मनुष्यकम ने इल्लुए बोधिन्नहांसे गेन एगुल्लो इल्लुए नैने गेदर इंदाम पेवी पेवी उडमल्लुवट आवा शिष्यत्वयट हुरु करन्न पुंचि पुतेक पेतुवा एहेम इल्लुए नै इल्लुए पेवी पेवी उडमल्लुवट आवा अविल्ला बलन्नको देन्नम इल्लुवन्ने दुवेकुत् इल्लुवा पुतेकुत् इल्लुवा इकडे पेरणी समाजे मे देन्नटम तनत् तिब्बा पुतेकुत् ओन दुवेकुत् ओन दैन मे कियन अद दवसे तमयि अपे लेखम तुमनि कांताव सियलुम वृत्तीन् जयगेन तियेन अद लंकावे इस्कोलवल गुरुवरु 100क् इन्नकोट 97क् गुरुवरियो प्रादेशीय लेखम वरुंगें सीट हेत्तावक्म कांताव अध्यक्षक वरुंगें सीट अनुवक् कांताव अमगिया नवलोक रोहलट बेहदगान एक वैद्यवरिया मे पेत्तट एन्ना इंजेक्षन एककी तव वैद्यवरिया कटट बेहदेम्मा मम बेरिमत नहुआ मे इस्पिरिताले पिरिमि नैद्द कियला इन्न वाट्टुवल कियला किव्वा पिरिमी लेडवेला गैन उबेदेनो अपे समाजे पिरिमिंट इतुरला तीने मंत्री तुमनी पलात सभावाई पार्लिमेंतुवाई पमनाई मोदे देकटम विभाग ओडने यम हेयकिम विभाग नियमकलोत पार्लिमेंतुवटाई पलात सभावटाई पिरिमिवन अपिट यंड तनतुरक ने ओय ग्राम सेवक तनतुर हेदुवेम पिरिमिंट अद पिरिमि ने विभाग पास हेम देयक्म दूल दिनुआ दैन दिनल हमाराय तव अवरुदु देयक्यान्न कलिन बिरिंद गृह मौलिक वेनो मीनिहा गृह अमौलिक वेनो डायरेक्ट गुडत तेंगल वेला ए खेदवाचकयत मे पुतुं कुडुगांड हेतुवक् केला हेतुव कोल्लो इस्कोले यान्न कैमति नै हेतु एगोल्लांट पेन्नेम गुरु मैनिवरु एगोल्लांट अद्दिगट एंदगत्तु कोट एकक् दागत्तु पौरुषयेन युक्त पिरिमि गुरुवरया नै ओहु अतुरुदहन ओहु ऐनुं अरिनवा गुरुतुमी एनकोट गुरुतुमित् कोल्लो दिहा बलन्न नैने गुरुतुमी दूलटम उगन्नन ओक मट दवसक् पुतेक् किव्वा वैडन्न नै सर टीचर्ला उगन्नन्नी केल्लंट वितरने अपिट उगन्नन्ने मन टीचर लगे हुआ वाल मगड़ मे कोल्लो दिहा बल तो उगन्न सर नंकी ओकुं दिहा बल आगे निगन्नु ओकुं अपिट एस गहाईल कोहम कोहमारी कोल्लो इगन गन्ने ट्यूशन शेस्त्रेम बलन पिरिमी गुरुवरुंगे पिरिलती ताम एक कांताव आक्रमणे कले ने वेडियम यान्ने कोल्लो हेतु उंट मना पौरुषे किं युक्त ट्यूशन गुरुवरे खम वेनो याला परमादर्शे करगन्नो या तमई गुरुवरया या इन्नी कार्य किं ओहु पोहसत इस्कोल पद्धतिय बिंद वेटुना एकेन अपि कोच्चर असरन उनाद में पहुगिय काले तुल अत्तटम पुतेक्द होंद दुएक्द आल बलमुको पेरनी गेमी कविया दूगेन कियपु कवि दियनियाक् नति गेदर हरियट मल्गसक् नति मिदूलवागे मल्गसक् नति गेदर हरियट देवी वरुन्नति देओलवागे देवी वरुन्नति देओल हरियट पुन सदक नति आहासवागे पुन सदक नति आहास हरियट
දියනියක් නැති ගෙදර වාගේ මේ සවි වෙද ගෙදරත් මේ වරකා පොළමයි ඒ වගේම අපේ නිවේදකතුමත් කවියෙක් කියන්නේ මේ වරකා පොළ කවියන්ගේ පිරිලා ඉතින් මේ රට පුරා දේශනවලට යන මට වරකා පොළින් තමයි කවියෙක් හම්බුනේ මොකද හේතුව මට ඕන මේ ජන කවි සමාජගත කරන්න මම මුලින්ම 100 කෙනෙක් එක්ක කරන් ගියා ජන කවි කියන්නේ 100 ජන කවි කියනකොට කෙල්ලෝ ඈනුන් අරින්න ගත්තා පස්සේ මම මේක හොයාගත්තා දැන් මේක කවි කියනකොට කෙල්ලෝ හොයනවා Facebook එකේ ඉන්නවද දන්නේ නම මොකද්ද දන්නේ හරියට මොකද මුගෙත් තරමක වනචර පෙනුමකුත් තියෙනවා ඒ ඔක්කොම එකතු වෙලා මිනිස්සු ජන කවි පාඩම් කරනවා මේකේ තිබුණේ දියනියක් නැති ගෙදර හරියට මල් ගහක් නැති මිදුල වාගේ දුවෙක් නැති ගෙදර මල් ගහක් නැති මිදුලක් මල් ගහක් නැති මිදුල හරියට දෙවි කෙනෙක් නැති දෙවොල වාගේ දෙවි කෙනෙක් නැති දේවාලයක් වගේ දෙවි කෙනෙක් නැති දෙවොල හරියට පුන් සඳක් නැති අහස වාගේ පුන් සඳක් නැති අහස හරියට දියනියක් නැති ගෙදර වාගේ දුවෙක් ඉපදෙනකොට පැරණෝ ආශිර්වාද කළා ඇයි එහෙම කළේ අම්මයි තාත්තයි ගොඩක් පින් කළොත් විතරයි ගෙදරට දුවෙක් හම්බ වෙන්නේ දුවෙක් ලබන්න ඒ අම්මයි තාත්තයි අනන්ත අප්‍රමාණ පින් කරන්න හේතුව මොකද්ද දන්නවද හේතුව ලංකා සමාජයේ අපි වයසට යනකොට අපි සලකලා තියෙන්නේ පුතාට ඉඩම් දුන්නේ පුතාට දේපල දුන්නේ පුතාට කුඹුර දුන්නේ පුතාට දූට අපි ලොරියක් පුරවලා බාල ලී වර්ගයක් තියෙනවා සමහර කඩවල දෑවැද්දට හදන බංකු පුටු ඒකේ ඇඳ කඩම් වැටෙනවා ජෝඩුව ඉඳ ගන්නකොටම නිදා ගන්න කලින් ඒ කසිකබල් බඩු ලොරිය තමයි හාමුදුරුවනේ අපි දෑවැද්දට යවන්නේ දූට මෙලෝ දෙයක් දෙන්න හැබැයි හාමුදුරුවනේ වයසට ගියාම මහගෙදර පුතාට නිදුන්නේ ටික දවසකින් ලේලි වෙනස්කම් කරනවා. මොකද ලංකාවේ ගොඩක් ලේලිලා ලෑලි. ඉතින් ලෑල්ලකට බෑනේ දුවෙක් වෙන්න. අන්තිමට අම්මයි තාත්තයි කිසි දෙයක් දුන්නේ නැති. කුලීගේක ඉන්න දුව හොයාගෙන යනවා. දූ අහනවා එලෙව්වා වගේනේ. ආ කමන්නෑ එන්න ඉතින් අම්මනේ මගේ. ලංකාවේ වයසට යන අම්මල තාත්තලව රැකගන්නේ දුව. ඒක පුත්තුන්ට කරන්න බෑ. මොකද ඉස්සර පිරිමි නම් අපිට වඩා හරි වීරයෝලේකම් තුබනි. ඉස්සර පිරිමි පොළට ගිහිල්ලා පපුවේ ගහගෙන ආවනි අම්මා බුදු වේවා කියලා. දැන් අපි ගහගෙන ගියොත් ලේකම් තුබන් හෝ මම අපේ නෝන කියා ඊට උඩින් මගේ නම ගහපම් ගෑණි බුදු වේවා ඊට පෙර කියලා. අන් දැන් අම්මා බුදු වේවා කියලා ගහගන්න අපි බයයි. ඒ දුවක් තමයි මෙතන දූලා ඉන්නවනේ දුවේ. අද ඉඳලා ගේ ඇතුලේ ආඩම්බරෙන් හැසිරේ. අම්මගේ ඇඟෙත් පොඩ්ඩක් හැප්පිලා අම්මට කියන්නේ අම්මේ මම තමයි ඔයාගේ ඉන්සුරන්ස් එක. අතරම දූ තමයි දෙමව්පියන්ගේ නොවරදින ඉන්සුරන්ස් එක. හින්ද මෑණිවරණි වාරික හරියට ගෙවන්න. ඔබ සලකලා තිබුණත් දූට දූ අතිශය වැදගත්. මේක අපේ සමාජෙන් බිඳ වැටුණා. දැන් මට ඉන්නේ එක දුවයි. පුත්තු දෙන්නයි. හැබැයි මම පේරාදෙණිය මගේ මහගෙදර ලිව්වේ දූට. ඒක අයිති දුවට. පුතාලා දෙන්නට නෙවෙයි. දූට අවුරුදු 6 වෙනකොට මං ඒ ගෙදරයි බඩු මුට්ටුයි සියලු දේපල දූට ලිව්වා. කොල්ල දෙන්න පළවෙනි දවසේ නම් කිව්වා අපි ඔටුවද කියලා.
මං කවටුව මෙහෙ නෙවෙයි ඉන්නේ පුතේ අරාබියේනේ ගිහී ආйти නංගිට පස්සේ පුත්තු දෙන්න දැන් මට වඩා ආදරේ නංගිට මම පුත්තුන්ගේ ඔළුවලට කාවැද්දුවා නංගි ඉතා ශ්‍රේෂ්ඨ බව දුව ඉතාම වැදගත් බව දැන් මගේ එක දුවෙක් පුතෙක් ඉන්නේ ජපානයේ මේ ළඟදී මම පුතාට කතා කළාම දුරකතනෙන් පුතා මාත් එක්ක කතා කර කර ඉන්න ගමන් හිටගොම හුරේ කියනවා මං ටිකක් අහුවම් කාටද පුතේ හුරේ දාන්නේ නෑ අප්පච්චි මේ ජපානයයි තවත් රටකයි අතර දැන් තියෙනවලු මොකද්ද තරගය ඒක දැන් ටීවී එකේ පෙන්නනවලු ඉතින් මගේ මේ ජපන් බිරිඳ එයා ජපානයේ දිනන හැම වෙලාවකම පුටුවෙන් නැගිටලා හුරේ දානවලු ඉතින් එයා මට කියලා තියෙන්නේ තෝත් තේවල වලට නැගිටලා හුරේ දාපන් කියලා එහෙම කියලා මගේ පුතා කියනයි ඉතින් අප්පච්චිමනේ කිව්වේ නංගි හරි වැදගත් කියලා ඉතින් මට මේ ජප්පි හරි වැදගත්ලු ඇත්තටම දුවේකට ගරු කරන්න පුත්තුන්ට උගන්නන්න ඔබේ පුතා නංගිට තලනවන හොඳට මතක තියාගන්නේ පුතා කසාද බැඳලා ගෑනිට තලනවාමයි කොල්ලෝ ගෑනුන්ට තලන්න සටන් පුහුණුව ලබන්නේ නංගිව හැම ගැහිමෙන් ඉස්සර මේක උනේ නැහැ ඉස්සර අපි නංගිලාට දෙවිවරුන්ට වගේ සැලකුවා දැන් මෙතන ඇතිනේ පුත්තු විතරක් ඉන්න අපේ නෑයි ආල බලමුකු සවි පුත්තුන්ගේ ජන කවිය පුතනු එක් නැති ගෙදර හරියට රන් නිරක් නැති අහස වාගේ රන් නිරක් නැති අහස හරියට ඇත් රජෙක් නැති වනය වාගේ ඇත් රජෙක් නැති වනය හරියට රජ කෙනෙක් නැති නුවර වාගේ රජ කෙනෙක් නැති නුවර හරියට පුතනුවෙක් නැති ගෙදර වාගේ දුව යම්තරම් අපි පින්කල්ලා ලබනවද පුතත් ඒ වගේමයි පුත නුවෙක් නැති ගෙදර හරියට රන් ඉරක් නැති අහස වාගේ රන් ඉරක් නැති අහස හරියට ඇත් රජෙක් නැති වනය වාගේ ඇත් රජෙක් නැති වනය හරියට රජ කෙනෙක් නැති නුවර වාගේ රජ කෙනෙක් නැති නුවර හරියට පුත නුවෙක් නැති ගෙදර වාගේ පුතෙක් කියන්නේ ඇතේ පුතෙක් ඕන පැරණි මිනිසා මේ දෙන්නම වෙන් කර අඳුනාගත්තා දූ ශ්‍රේෂ්ඨද පුතත් ශ්‍රේෂ්ඨයි මේ නෑකම අදාපි බොහෝ විට කරන්නේ නංගිගේ ඔළුවට කාවද්දනවා පුතා මේකේ අයිති මට මේ වත්ත පිටි ඔක්කොම මට ඔබට යන්න වෙනවා ඒ විස බීජ අපි දූගේ ඔළුවට දානවා ඒ දූ පෞරුෂයෙන් හීන වෙනවා පුළුවන් නම් gedara දූට ගරු කරන්න මල්ලි අයියා ලවා මගේ දූගේ කකුල් දෙකට උඩින් මම මගේ පුතාලට කවදාවත් පනින්න දුන්නේ නැහැ මොකද ඒ තරම් නංගිට ගරු කරන සමාජයක් අපිට තිබුණා ඒක අපි බිඳවට්ට ගත්තා මොකද අපේ මේ මානව සම්බදතා කැඩුනේ නැත්තම් හාමුදුරුවනේ අපි කුඩු ගහන්නේ මානව සම්බදතා කුඩු වෙලා ඉවරයි ඒකට හේතුව මේ අධ්‍යාපන ක්‍රමය අපේ ගොඩක් අම්මලා 90ක් අම්මලා දරුවා ශිෂ්‍යත්වේ පාස් එක ගැන හීනමවන අම්මලා හිතන්නේ ශිෂ්‍යත්වේ පේල් නම් උගෙන් වැඩන්නේ දැන් මාත් හැබැයි ශිෂ්‍යත්වයට ලිව බදුල්ලෙන් මම බදුල්ල දිස්ත්‍රික්කෙම්ම අති විශිෂ්ට විදියට ශිෂ්‍යත්වයේ පේල්
अपे अम्म अपे अम्म गीते मन शिष्य पास किया क्रम अम्मलट पश्य तमी मट तेरुडे तव गुडक्काय शिष्य पेल अमरदेव शिष्य पेल नंदमालिनी शिष्य पेल रोहन बेदगी भाग्य अग्गील हरिलावल पेल बव सुवर किया मंतव हुंद महिंद राजपक्ष शिष्य पेल मेरटे युद्धे कुद्दीनु विभाग पेल गोटाबेत पेल अबे रनिल विक्रम सिंह शिष्य पास यदा इंदल मन तीरने कला पेल हुंद लंकाव दिनला जयगेन तीयने पेल वेच्चायगे गणंहदल बलन्नको लंकावे गुरुवरु गुरुवरुंगें सीयट अनुवम्म शिष्यत्ते असमत् भिक्षुन्वहन्से लगिनुत् एहेमयि अपे पोलिसियत् शिष्यत्ते पेल युद्ध हमुदावत् शिष्यत्ते पेल तीगुल्लोने रट रेक्के पार्लिमेंतुवम शिष्यत्ते पेल दैयने रट दुवन्ने पेल वेच्चायगे අපි යටිහිතේ හිතාගෙන ඉන්නේ රට ගෙනියන්න නම් ශිෂ්‍යත්වේ පාස් වෙන්න ඕන කියලා. ඒක වැරදි. ඒ හින්දා අපේ අම්මලා පහෙන් පස්සේ ළමයි අතාරින. මෑණිවරුනි පියවරුනි ඔබේ දුව විශේෂයෙන් තාත්තලා මෙතන නැතත් අද ගෙදර ගිහිල්ලාලි තාත්තලට කියන්න තාත්තෙක් තමයි දුවගේ පළවෙනි පෙම්වතා. තාත්තට පෙම් කරන දුව විවාහ වෙන්නේ තාත්තටත් වඩා හොඳ කෙනෙක් එක්ක මේ පුරුෂාර්ථ බිඳ වැටුණා ඉස්සර තාත්තා රැවුලක් වවලා ගේ ඉදිරිපිට හිටගත්තම දුව හිතනවා මාත් ප්‍රතාපවත් සිංහලෙක් බඳින්න ඕන ඒ හීන බිඳ වැටුණා තාත්තා එන්නේ රෑ ආයි පාන්දර යනවා ඉතින් මේ ළඟදි මං ශිෂ්‍යත්වයක ළමයින්ට නිට්ටඹුව පැත්තේ කොළ ටිකක් බෙදලා පහේ ළමයින්ට තාත්තගේ අම්මගේ රූප අඳින්න කිව්වා පොඩි උන්ට ඇඳලා තිබ්බා හැම රූපයකම අම්මා හරි උසයි මාල වලලු දාලා ලස්සනේ බෑ තාත්තා ඇඳලා තිබ්බ ඇමි බව වගේ ඒකද තාත්තා ඒගොල්ලන්ට පේනවා මදි ඒගොල්ලන්ට පේන්නේ අම්මා ගුරු දාම්පාසල් විභාගයට දරුවා ගෙනියන්නේ අම්මා ශිෂ්‍යත්වයට ළමයි ගෙනියන්නේ අම්මා ගුරුතුමා එන්න කිව්වා මිස් ස්කෝලේට යන්නේ අම්මා එහෙනම් අද අපේ පිරිමි පුතුන්ගේ ඔළුවේ ඉන්නේ ගෑණියෙක් දැන් මම විශ්වවිද්‍යාලයේ අන්තිම වර්ෂේ විශේෂ පන්තියේ ළමයි 24යි හිටියේ 23ක් හිටියේ දූලා එකම පුතයි හිටියේ ඌත් දැනටමත් ගෑණියෙකු වීමේ ලකුණු පෙන්නමින් හිටියා. දැන් වෙලා ඇති දැන්. ඒ කියන්නේ පිරිමියා තුලටත් ගෑනු ලක්ෂණ ආවා. හොයලා බලන්න මං කියන්නේ බොරු නම් මං ඒක අපේ ගෙදරින්ම දැක්කා. මං බර පුත්තු දෙන්නගේ කාමරයට ගියා. පුතාගේ කාමරේ උඩ එක එක නානා ප්‍රකාර බෝතල්. මම ඉතින් දන්නේ නැති කමට මං එකක් අරගෙන ඔහේ ගහගත්තා. पुता दूगी नहीं बिल्कुल नै नै ओक किहिल्लट पुत अपच्चे आ मेक अनेक किहिल्लट ओलुवट वेने एका एक याने पुता निकम बहुजातिक समागम बक्वागे मंगे वो कागेंद मेक इगेन गत्ते नांगी गें एत्थतम अपी हिटिया काले हामदुरु अने वो सेंट गहुए मिनी वलट गहुए मिनी सेंट किया लकीवे දැන් දෙයියනේ ඇවිදින මිනි සෙන්ට් ගහනවා ඉස්සර ලංකාවේ ඔක ටිකක් ගෑනු විතරක් ගහන්න පටන් ගත්තා දැන් මගේ පුතාලා දෙන්න එළියට ගන්න පුළුවන් පැය දෙකකින් දූ පැයකින් එනවා ඒ කියන්නේ දැන් කොල්ලෝ පුදුම සුවඳයි කාගෙන්ද ඉගෙන ගත්තේ ගෑනුන්ගේ ඒ කියන්නේ පුතා ආස්සේ ගෑණියෙක් තාත්තා බිඳ වැටි පියවරුන්ට කියන්න කිසි දිනක දුව අතහරින්ට එපා මගේ දූ දැන් මිනිබිරියකුත් ඉන්නවා මට ඒත් මගේ දූ මං වැඩ ඇරිලා ගෙදරට යනකොට මිනිබිරිත්
උස්සගෙන ඇවිල්ලා අනිත් අතින් මාව බදා ගන්න. ඒ මගේ දුව මැරෙන තුරුම මං දුවව බදා ගන්නවා. මගේ පුත්තුන්ව මාව උස්සගෙන යන්න පුළුවන්. ඒත් මාව දුටු සැනින් ඒ දෙන්න මාව බදා ගන්න. ආදරය තියෙන්නේ මෑණිවරුනි ස්පර්ශය මත. ගෑවෙනකොට තමයි ප්‍රේමය එන්නේ. දැන් බලන්නකෝ ඉස්සර ජෝඩු කසාද බැඳලා ගෑවි ගෑවි ළඳට යනවා. ගමම තෘෂ්ණින් භූත වෙලා බලන්ගින්. ඒ මන්දිරට මුන් දෙන්න නානෝ. ගෑණි මිනිහගේ පිට උල්ලනවා මිනිහා ගෑණිගේ පිට උල්ලනවා. අනේ මාස 9යි ගෑණි බබා හම්බුණාම ආයෙන්නේ. ඊට පස්සේ මිනිහා තට්ට තනියම ගිහිල්ලා පිට උලන්න එකෙක් නැහනේ. එතන තියෙන පොල් ගහේ පිට උලනවා. පොල් කඩන්න තරම් වේගෙන්. අඹු සැමි සබද තාත් බිඳ වැටෙනවා මේ ළඟ හැසුර නැත්තම්. මතක තියාගන්න පර්ස් එකේ සල්ලි තියෙනවනේ. පර්ස් එකේ සල්ලි තියෙන්න ඕන කොල කොල විදියට. 1000 කොලේ 100 හරි 50 හරි 20 හරි කොල ටික පේලියට තියාගන්න. 20 කොලේ මං හෙට වියදම් කරනවා නම් ඒක ටිකක් බලලා ආයි දිගැරලා පර්ස් එකට දාන්න. සල්ලිත් කැමති හාමුදුරුවනේ ආදරය කරන එකෙක්ගේ පර්ස් එකේ නැවති. සල්ලි කැමති නෑ ඒකට ගරහන උන්ගේ ළඟට යන්න. මන් දැක්ක පොලේදි මිනිහෙක් 20 කොලෙන් කන හාරන. ඌ මේ සම්ම ජාතියෙදි පොසත් වෙන්නේ නෑ. අන්න ඒක මං ඔබට ගලපනවා. ඔබේ දරුවත් නිතර අල්ලන්න. ඌ කොච්චර උස වුණත් අල්ලන එක නවත්තන්න එපා. සමහර තාත්තලා හිතනවා දැන් පුතා ලොකුයිනේ. දැන් මගේ දුව ලොකුයි. නෑ කිසි දිනක දරුවා මට ලොකු වෙන්න බෑ. මගේ පුතා කවදත් මට වඩා ඇඟ ලොකු වුණාට බාලයි. මේ ස්පර්ශය තියෙන පවුලක කිසිම එකෙක් කුඩු ගහන්නේ නැහැ. තාත්තට පෙම්බදින දුව අයාලේ යන්නේ නැහැ. පරමාදර්ශ ගේ ඇතුලේ කැඩෙන හැම තැනකම දුව ඉන්නේ කාමරවල. පුතා ඉන්නේ කුඩොත් එක්ක. එද මට මේ පුත්තුවද නැති එක ගැන කිසිම කනස්සල්ලක් නැහැ. මොකද මේ පුතුන් නිර්මාණය කරන්නේ මේ මව්වරුන් හා පියවරුන්. දැන් මම කුඩු ගැහුවේ නැත්තේ මං හොඳ හින්දා නෙවෙයි. මට වැඩනේ ගෙදර. ඉතින් කුඩු ගහන්න වෙලාවක් නැහැ. අපේ ගෙදරත් මං විතරයි ඉපදුනා නම් මාත් කුඩෙක් වෙනවා. දොස් කියන්න බෑ. තාත්තයි අම්මයි වැඩට ගියාම ගේ පාළුයි ඉන්න බෑ. කරන්න වැඩක් නැහැ. අපි කරපු නරකම වැඩේ දරුවන්ගේ ප්‍රමාණය අඩු කර ගැනීම. දැන් මං අපේ ගෙදර හතර හෝ පහනේ. ඉතින් වැරදිලා අපේ තාත්තා දෙකෙන් තුනෙන් නැවැත්තුවා නම් අත්තනාගේ මෙහෙරත් නැහැ. මම එකක් නෙවෙයි දෙකක් නෙවෙයි තුනක් නෙවෙයි. ඉගෙන අපේ අම්මලා මොනතරම් ශ්‍රේෂ්ඨයෝ බිහිවීම වළක්කලා ඇද්ද? මහාචාර්යවරු විද්‍යාඥයෝ ඒ අය ආවේ නැහැ. අන්නේ ආවේ නැති අය තමයි බෝගස ළඟට යන්නේ. ඒගොල්ලෝ මනුස්ස කුසේකට යන්නත් කැමති නැහැ. ඒ පින්වන්තයෝ මේ තුරු වදුළු වලට වෙලා ඉන්නවා කෙනෙකු ආරාධනා කරන තේ. මම මේ කවි ටික අරගෙන ඔබට කිව්වේ අපි ඒ මුලට යන්න ඕන. පැරණි පවුල සවි පවුලේ අම්මා තාත්තා ඒ ඔක්කොම කට්ටිය ගැමිය දැක්කේ කිතුල් ගහ. අපච්චි යෝද කිතුල් ගහ. ඔබ දන්නව මේ කවිය අහලා බලන්නකෝ. අම්පත්චි අපගේදර කිතුල වගේ අපේ අම්මා කිතුලේ පැනි වගේ
काए की तुले मलागे पर දැනට අවුරුදු 100කට 150කට කලින් මේ ගමෙත් ඔය කවිය තිබුණා මේක මුළු ලංකාවෙම තියෙන කවියක් අප්පච්චි අපේ ගේ දොර කිතුල වගේ අප්පච්චි හිටගත්තම ගේ ළඟ ගේ පොඩි අප්පච්චි උසයි අප්පච්චිට පුළුවන් වහලා මෙහෙම අතගා අපේ අම්මා ඒ කිතුලේ පැණි වාගේ අම්මා කිතුලේ පැණි බින්දුව मे कविय कियाने गिदर इन पुता अपे अक्का एकितुले मलवागे अक्का कितुले मल पराम्म वरदिला ताता अम्मा मेरिला विन गैनिय गिनावो पराम्म माउसा कोलवागे परन्नो अप्पच्ची देके योद कितुल गह अम्मा एकितुले पेनी बिंदु අද වෙලා තියෙන්නේ අප්පච්චිනේ ප්‍රතාපවත් වෙන්න ඕන අම්මා මුරුදු වෙන්න ඕන දැන් ගොඩක් ඒවල් වල අම්මා යකින්නියා තාත්තා හිංසකයි ඉතින් දන රින මාරු වෙලා දරුවන්ට ගෙදර ප්‍රතාපවත් අම්මා නෙවෙයි ඉන්නේ කුවේනිගෙන් පැවතෙන නිතර බනින කෑ ගහන අඩි හප්පන අම්මේ ඇත්තටම අම්මා කොච්චර උගත් උනත් अम्मा पनिबिंदुक ताता पौरुषेन पिरेन्दो अक्का कितुले लसन मल मोनरागल तीयन एसो एसकेल गम्माने अक्लेकं तुमनी मे गम्मानेट गन्ने उसाविवलिन दूसने वेच्च दूला मम गिया एकट एके इन्नवा ताता विनाशकर पुद्दुव मल्ली विनाश करपु दू नंगे अय्या विनाश करपु नंगे सीया विनाश करपु मिनिबिरी इतने इन्नवा सीया केकसिये पनहा खिटिया मामा मगे कथा वरिवर नवत्तला मामा ए आयट किव्वा दूलक पुलुवन नंग एविल्ला मेतर मनहरि कियन्नको मट अदहगन्न बैले कम तुमनी सियलुम दूला कथा कले तात्तागे सिंधु ගුවන්විදුලියෙන් රූපවාහිනියෙන් අහපු අයියාගෙන සින්දු මේ තමා වනසපු අයියා තාත්තා මාමා සීයාගෙන ආයි සමාජයට යන්න වරම් නැති මේ දූලා අගය කරනු වෛරයක් ඒ දූලා ළඟ නැහැ මේක උනේ නැහැ හාමුදුරුනේ ඉස්සර සීයා කවදාවත් මිනිබිරි දූෂණය කළේ නැහැ අපේ රටේ අපේ සීයයි ආච්චි කියන්නේ श्रेष्ठ चरित देखा मुकद अदत बलंड अपी पुतेद्दु एक खेदु आम एदिन बला गन्ने अम्मा इता अत्ता इनवे सीया याच्चीन एत सीया ता आच्चीट गौरव ने अम्मा की अन्नित ने पुते आच्चीट गरु करन एदा सीया ला आच्चील देनुद बबाल बला गन्ने दुके मे लगे दिमट हम्बुना विश्रामिक गुरुतु में मय्यंगने या मट की मंग एल एल बी उपाधि कर मे वयस मन उपाधि ना सर मे एल एल बी की हम उपाधिया मंक मुखद मट तेरे लघुल बाबा बला तात मट की सतोष नवे दुखे ඒ කියන්නේ ඒ සීයාට ගෞරවයක් දූගෙන් නැහැ. ඉඳ යා ගෙදර ඉන්නේ අසතුටි. සීයා බිඳ වැටිලා මේ සමාජය. ඉස්සර සීයානේ දෙයියනේ කතන්දර කිව්වේ. ඒ එතනනේ ටීවී එක තියෙන්නේ. සීයා හිටපු පුටුවේ තමයි දැන් ටීවී එක තියලා තියෙන්නේ. ආච්චිනේ කවි කිව්වේ. ආච්චි කවි කියන්නේ නැහැ. සීයා කතන්දර කියන්නේ නැහැ. अपे दरुआ मेक जयगत्तु अम्मला तात्तला
දරුවෝ හදනවා මේක අමාරු වැඩක් මේක ලේසි නෑ ටීවී එකෙන් ළමේ ගලවන්න දුරකතනෙන් ළමේ ගලවන්න ලේසි නෑ ඒත් අමාරුවෙන් හරි ඒක කරන දෙමව්පියෝ දැන් වරක් මම කොළඹ ගියාම එක වෛද්‍ය වරියක් එතුමියව මාව දැකලත් නෑ මගේ නම අහලත් නෑ ඒත් සියලුම හෙදියෝයි අනිත් ඔක්කොම දුවගෙන ඇවිල්ලා මේ අපේ සර් කෙනෙක් අමාදහරේ කියනට ඒ වෛද්‍යවරිය මට කියනවා මේ සර් මට සමා වෙන්න අපේ ගෙදර ටීවී එකක් නෑ අපි ගත්තේ නෑ ටීවී එකක් මොද මේගොල්ලෝ දරුවෝ ඇබ්බැහි වෙන හින්දා මට කිව්වා මට ජීවිතේ පළමු වතාවට දුකක් ඇති වුණා මුළු ඉස්පිරිතාලෙම සර්ව දන්නවා මං විතරයි සර්ව දන්නේ නැත්තේ හේතුව මම මේ දරුවෝ හින්දා මේවා මුළු ගෙදරටම තහනම් කළා ඒ නිසා අපේ පැරණි සමාජය හේතුවක් ඇතිව වැඩ කළේ සවි සමහර අය අයියා අම්මා තාත්තා ඒගොල්ලෝ ගැන තියෙන කවියක් තියෙනවා අයියා අපේ මැද කුඹුරේ සිටින්නා අහලා බලමුකෝ මේ පැරණි කවිය අයියාපෙ මද කුඹුරේ සිටින්නා මල්ලියාපෙ උඩ කුඹුරේ panchi velamada wada karanna ambula aran ape amma විදවැටුන්නේ නැති පවුල බලන්න අයියා අපේ මැද කුඹුරේ සිටින්නා අයියා මැද කුඹුරේ මල්ලි අපේ උඩ කුඹුරේ හාන්නා මල්ලි උඩ කුඹුරේ සීසාන අප්පච්චි වෙල මැද වැඩ කරන්නා ඇඹුල අරන් අපේ අම්මා වඩින්නා බලන්න හැමදෙන්නේ අම්මාට දැම්ම වඩිනවා කියන වචනේ මේ ඔක්කොන්නම කෑමරන් එන්නේ අම්මා අයියා එක තැනක වැඩ උඩ කුඹුරේ මල්ලි මැද කුඹුරේ සීසානවා අයියා තාත්තා ඊළඟ කුඹුරේ අම්මා ඔක්කොන්ටම ඇඹුල අරන් එනවා මේ අපි හදපු කවි ශිෂ්‍යත්තේ පේල් වෙච්ච අයගේ කවි ආචාර්ය උපාධියක් දෙන්න පුළුවන් මේ එක කවියකට මොකද ඒ සමාජයේ හාමුදුරුවරු පන්සලේ කිව්ව බණ තමයි මේ එළියට පණින්. ඒගොල්ල උද්ධිකාරෝ කියන ගාතාව වෙනුවට හදාගත්තේ මේවා. දැන් ඔබ හිතෙන්ට පුළුවන් අපේ තරුණ පරම්පරාව සර්වය ජන කවි නැතුව මේ දැන් ඉන්න තරුණයන්ගේ සින්දුවක් දෙකක් ඒව ගණ්ඩ බැරිද අපිට උදාහරණ හැටියට. ගණ්ඩ පුළුවන් අහලා බලමුකෝ දැන් ගණ්ඩ තියෙන සින්දුවක් සවි ඔන්න අහගන්න කොච්චර ලස්සන සින්දුවක්ද කියලා එක හිතක් නැති බවත් ඔබ නොලැබෙන බව දැනත් මියඳුනා පෙම නිසා මා බූරුවේ කිරත්තරන් ඔබ රන් කඳත් ඉස්තරන් දුන්නේම මට දුක් ගොඩක් පෙරෙනවා හොටු පවා මට ඇඬෙනවා රත්තරන් මා මල්ල දවසට ගම වටේ තියන තාප්ප පුරා
ඔය සුදු දාතින් පාප්ප අරගෙන ගන්න සුදු නෝනා මා මල දවසට ගම වටේ තියන තාප්ප පුරා ඔය සුදු දාතින් පාප්ප අරගෙන ගන්න සුදු අම්මියා ඕන් සින්දු මේවා සින්දු නෙමේ ගෑනුන්ට වඳින ගාථා જાතිය දැන් මේකේ ඉන්න මිනිහා මැරිලා දැන් මොකද ඔහු දැන් හොටු පෙර පෙර ඉඳලා තමයි මැරිලා තියෙන්නේ බූරු බූරෙක් කියලා කිව්වනේ ඒකම බූරුව කියා ගත්තා ඒකට එහෙම කියලා අන්තිමට කියනවා මෙයා ගම වටේම ඇති තාප්ප පුරා ඔය සුදු දෑතින් පාප්ප අරගෙන ගාන්න සුදු නෝනා ගාන්න සුදු අම්මියා දැන් මේකත් මැරිලා මැරිච්ච හින්දා මූ ඉන්න සුදු අම්මියට කියනවා මං ඉවරයි මං මැරුණා සුදු අම්මියට පුළුවන් නම් පාප්ප අරගෙන තාප්පෝල ගාලා මේ මං ගැන පෝස්ටර් අලවන්න ඕක තේරිච්ච ලංකාවේ බුද්ධිමත් කොල්ලෝ ටික පැන පැන තාප්පෝල චිත්‍ර අඳින්න පටන් ගත්තා බලන්නේ කොල්ලන්ට තේරුණා නැත්තම් සුදු අම්මියෝ ටික මැද්දට පැනලා මැරිච්ච කොල්ලන්ගේ පින්තූර අඳින. ඒ කියන්නේ අද දවසේ මේ තාරුණ්‍ය නැගිටලා අද තරුණයෝ කුඹුරට බැහැලා සීසාන්න පටන් අරන් කුඹුග්ගස් සිටවන්න පටන් අරන් කැලෑවල බේදයකින් තොරව මුස්ලිම් දූලයි සිංහල දූලයි පුත්තුයි තාප්ප අලංකාර කරන කොච්චරද කිව්වොත් අද සුද්ධ එන්නේ සීගිරිය බලන්ද නෙවෙයි සුද්ධ එන්නේ ශ්‍රී ලංකාව ලෝකයේ තියෙන එකම එලිමහන් චිත්‍රාගාරය මෙහෙම චිත්‍ර තියෙන රටක් මේ ලෝකේ දැනට නැහැ ඒ රැල්ල අපේ කොල්ල හැදුවේ ආණ්ඩුව කියලා නෙමෙයි මෙතෙක්කල් දූලා ඉගෙන ගත්තා පොතුත් නිකන් අරගෙන රෙදිත් නිකන් අරගෙන බේතුත් නිකන් අරන් ඔක්කොම නිකන් අරගෙන බිහි වෙච්ච දූලා ගියේ හාමුදුරුවනේ ඇඟලුම් කම්හලට ඒකට ගියේ ඒ ගත්තු දේවල් වලින් වුන් අධ්‍යාපනයේ කෙලවරක් ගත්තේ නැහැ අනික් පැත්තෙන් පුත්තු ටික ගියේ ත්‍රිරෝදවලට ඔන්න අපේ විකල්ප දෙක යුද හමුදාවට සෙබළු බඳව ගන්න අඩුණානේ ඊට පස්සේ දූලා ඇඟලුම් කම්හලටත් පුත්තු ත්‍රිරෝද රතේටත් ගියා ඔන්න දැන් ඒක වෙනස් වෙලා ඇත්තටම ළමයින්ට පොත් නිකන් දෙන එකටයි රෙදි නිකන් දෙන එකටයි මන්නම් අකමැති මොකද අපි 11 දෙනාගෙන් මටවත් අනිත් 10 දෙනාටවත් කවදාවත් සපත්තු තිබුණේ නැහැ මං ඉස්කෝලේ ගියේ සපත්තු නැතුව මං ඉන්නේ පිටිපස්ස පේලිය හාමුදුරනේ මට ඉස්සරහ පේලියේ ඉන්න ලැජ්ජයි පිටිපස්ස පේලියේ තමයි පස්සේ බැලින්නම් පන්ති හොඳම ළමයි ඉන්නේ උන් කොච්චර හොඳද කිව්වොත් උන් සර් උගන්වනකොට බත් කනවා ඊළඟට මටත් දෙනවා මං කවදාවත් බත් ගෙනියන්නේ නැහැ කන්න කන්න කියලා දෙනවා ඊළඟට සර් උගන්වනකොට ඉස්සරහ පේලිය කෙල්ලෝ 5 දෙනෙක් ඉන්නවා අපි ඒ කෙල්ලෝ 5 දෙනාගෙන් වේගෙන් දුවන උකුණන් ඉන්නේ කාගේ ඔළුවේද කියලා පර්යේෂණ කළා අපි ඒකට කිව්වේ පෝස්ට් ග්‍රැජුවේට් ඩිග්‍රී කියලා පස්චාත් උපාධි ඔය ඉස්සරහ පේලියේ ඉන්න අය ඉන්නව නේද කිසි දවසක උන්ගේ බත් එක කාටවත් දුන්නේ නැහැ ඉස්සරහ පේලියේ හිටියේ ටීචර්ට ගොට්ට අල්ලන අය ඉතින් සපත්තුත් නැතුව ඉස්කෝලේ ගිය මම ඉගෙන ගත්තේ ගුරුවරු හින්දා අම්මා තාත්තා හින්දා නෙමෙයි අම්මා තාත්තා අපි 11 දෙනා යැව්වේ අපි ගෙදර ඉන්නකොට ගෙදර දරුණු සටන් ගෙදර නිකන් පුදු කුඩු ඉරිප්පු වගේ අම්මා වැඳලා කියනවා පහ වෙනකල් එන්න එපා කියලා දැනුම දුන්නේ ගුරුවරු ගුරුවරියෝ ටික ඒගොල්ලෝයි පාර පෙන්නුවේ සරසවියට අම්මා තාත්තා නෙවෙයි අම්මා තාත්තා ඉස්කෝලේට යවුවම ගුරුවරු අපිව ගොඩ ගත්තා ඇඳුන්නේ නැහැ
පොතුත් නැ සපත්තුත් නැ මොකක්වත් නැ මගේ પરම්පරාවේ විද්වතුන් බිහි වුණා අගහිඟ තියෙන්න ඕන ඉගෙන ගන්න ඒ අගහිඟ වලින් නැගිටින් මට මතකයි අපේ ඉස්කෝලේට බද්දියුද්දීන් මහමුත් අධ්‍යාපන ඇමතිතුමා ආවා ප්‍රින්සිපල් මට කැමති ඉගෙන ගන්න පුළුවන් හින්දා සර් මට කිව්වා මේ අධ්‍යාපන ඇමතිතුමාව ගෘහ විද්‍යා කාමරයට එක් කරන් යන්න ඔයා ඒක කරන්න මං ඒක කළා ඉතින් මට ශිෂ්‍ය නායකයෙකුත් නෙවෙයි මාව එක එකක් ගණන් ගන්නෙත් නැහැ මං ඇමතිතුමා දැම්මා ගෘහ විද්‍යා කාමරයට දාලා මං ජනේලෙන් බලන් හිටිය අධ්‍යාපන ඇමතියා කරන දේ මේක කෑව කෑමක් ඉතියෝපියාවෙන් ආවා වගේ මං එදා තමයි තීරණය කළේ හාමුදුරුවනේ මා දවසක ප්‍රධාන මුත්තෙක් වෙනවා මොකද ඌටනේ ඉස්සෙල්ලම කන්න දෙන්නේ තාදත් මං බලාගෙන ආවි ගෘහ විද්‍යා කාමරේ කොයි පැත්තෙත් තියෙද එළ හාමුදුරුවෝ කෝ ආන් අර පැත්තේ කියලා ඒ කියන්නේ මං ඉගෙන ගත්තෙම පෙරේත කමට දැන් මං ප්‍රධාන මුත්තෙක් ලංකාවේ ඒ මං සපත්තුත් නැතුව පොතුත් නැතිව ඉස්කෝලේ ගියේ හින්දා ඔය සපත්තු නැති පීඩණය කොච්චරද කිව්වොත් සිංහල සර් රචනයක් දුන්නා නුඹ අධ්‍යාපන ඇමති වුවහොත් කියලා මම ලිව්වා මා අධ්‍යාපන ඇමති වුවහොත් සියලු පාසල් දහම් පාසල් කරමි එකේ කුටවත් සපත්තු දාන්න බෑ මට දාන්නත් බෑ අනිතුන්ට දාන්නත් බෑ රෙදිත් නිකම් පොතුත් නිකම් බේතුත් නිකම් ජනසවියත් නිකම් සංවර්ධනෙත් 3000 2000 ඒත් කෝ විද්වතුන් පහළ වෙන්නේ නැහැ අපි ඒ ඔක්කොම නිකන් අරගෙන සංවර්ධනේ ආධ්‍යාත්මය විනාශ කරගත්තා දැන් මේ අපේ සුජාතා කුමාරිහාමි මැතිණිය ප්‍රමුඛ අපේ අධ්‍යක්ෂකතුමිය මේ ඔක්කොම එකතු වෙලා බලන්න ඔබ වෙනුවෙන් මේ නිලදරුවෝ නිලදරුවිය ඔක්කොම ඇවිත් අධ්‍යක්ෂකතුමියගේ කතාවට මම කැමති වුණේ ඈ කතා කළ යුතුය මේ සුජාතා කුමාරිහාමි මැතිණිය අගය කරන් ලේකම්තුමත් කතාවක් කරපු එක ඉතා හොඳයි නැත්තම් ඒ දෙන්නට මම කොච්චර අගය කළත් වැඩක් නැහැ ඒ නිලදරුවෝ අගය නොකළා නම් දැන් මෙතන වෙන්නේ අද ආධ්‍යාත්මික සංවර්ධනය අද අපි මේ කෙලවර පොත්පත් බෙදා දෙන්නේ නැහැ කාටවත් සපත්තු මේස් බෙදලා දෙන්නේ එහෙම නැහැ මොකද අද අපි මේ මනස වෙනස් කරන්නේ බඩු නිකන් දීලා වැඩක් නැහැ ඔළුව හදන්නේ නැත්තම් අපේ බොහෝ තැන්වල බිඳ වැටුනේ හැම තැනම සුජාතා කුමාරි හාමිලා නැහැ තමන් වාරාවට වැඩ කරන සංස්කෘතියක් මැද්දේ ඉඳහිට මෙහෙම සම්පත් සහ එයාලට උදව් කරන ඉහළ නිලදරුවෝ මුණ ගැහෙන මොකද අපි ලේකම්තුමාගේ වැඩසටහනකටත් මම රබුක් කරදී ගියා අධ්‍යක්ෂකතුමියත් මට කලින් හම්බ වෙලා තියෙනවා ඒ කියන්නේ මේගොල්ලෝ එදා ඉඳලා වැඩ කරන දක්ෂයෝ ඒ හින්දා හොඳට මතක තියාගන්න දරුවන්ගේ දුප්පත්කම ආභරණය මොකද මං ඉපදුනේ බදුල්ලේ පොලේ එළවලු විකුණන්න නැතුව මේ මහාචාර්යවරයෙක් වෙන්න දෙමේ එහෙම ඉපදිච්ච මාව වෙනස් කළේ ගුරුවරු ගුරුවරියෝ ඒත් අද ගුරුවරු ගුරුවරියෝ ගෞරවයට පාත්‍ර වෙන්නේ නැහැ සවි අපි පොඩ්ඩක් අම්මා පැත්තට හැරෙමු මේ පලාතට ආවේනික ජන කවියක් තියෙනවා කවිය ඇහුවට පස්සේ මං කියලා දෙන්නම් අම්මාවරුන්ගේ කවිය පුංචි පෙර පුංචි පෙර ඉන බඳගෙන ඉනෙන් ගෙනෙන අම්මා ගැටනාරම් ඉන බඳගෙන ඉනෙන් ගෙනෙන අම්මා පැන් කොරහට පැන් නරගෙන අප නැවූ අම්මා
සතර අපාවල නොයිපිද නිවන් දකින් අම්මා ඉතා පෙරනි ජන කවියක් පුංචි peer ඉන බැඳගෙන ඉනෙන් ගෙනෙන අම්මා ගැට නාරන් ඉන බැඳගෙන ඉනෙන් ගෙනෙන අම්මා පැන් කොරහට පැන් අරගෙන අප නෑව්ව අම්මා හතර අපාවල නොයිපිද නිවන් දකින් අම්මා මේ කවියේ තේරුම තුන්වෙනි පේළියේ පැන් කොරහට පැන් අරගෙන අප නෑව්ව අම්මා මහා පරාක්‍රමබාහු රජුරුව ඉපදුනේ මහා වංශේ හැටියට ජාතග්‍රාමේ පාලියේ තියෙන එහෙමයි ජාතග්‍රාමේ ඒකේ නම දැදිගම අද මේක හොයාගත්තේ සුද්දෙක් මේ චෛත්‍ය එතකල් ඝන කැලෑවක් වෙලා තිබුණේ මහා වංශේ තියෙන ජාතග්‍රාමේ ඉස්සෙල්ල හොයාගත්තු සුද්දා ඊට පස්සේ දැදිගම හැම තැනම හෙව්වා මේ ජාතිය චෛත්‍යයක් ඇද්ද මහා පරාක්‍රමබාහු ඉපදිලා රජකලේ පොළොන්නරුවේ ඔහු රජ වෙච්ච ගමන් කලේ කොරහක් අරගෙන ආවා වරකාපොළ ගලපිට මඩ තැනකට එතන තමයි පරාක්‍රමබාහු රජුරුව ඉපදුණු තැන කොරහ අනිප්පැත්ත ගහලා කොරහේ හැඩයට චෛත්‍යයක් හැදුවා ඒකට මහාවංශ කියන්නේ සූතිගර සෑය අද ඒ පැත්තේ මිනිස්සු කියන්නේ කොට වෙහෙර මහාවංශයේ මේකට දුන්නේ සූතිගර ප්‍රසූතිගර ඉපදෙනකොට එතන හදපු චෛත්‍ය මේකට කොටක් දැම්මේ නැහැ ලෝකේ කිසිම අම්මෙක් Taman නාවපු පැන්කොරහ මෙහෙම නිදන් කරලා නැහැ පාරාව රජුරෝ තමන්ගේ සිරුරු ටික තියාගත්තා මිසක් ඔහොම එකක් කළේ නැහැ ඊට පස්සේ රජ්ජුරුව ඒකට ඇලෙව්ව පොඩි ගඩොල් වලින් රවුමක් ඒ කියන්නේ පොල් කට්ටක් වගේ එකක් ඊට පස්සේ රජ්ජුරුව චෛත්‍ය සුදු පිරියම් කරලා සූතිගර සෑය මේ පළාතේ මිනිස්සුන්ට පූජා කරලා ගියා පොළොන්නරුවට ගිහිල්ලා රජ්ජුරුව හැරුවා ඔක්තෝබර් මාසේ වලක් මිනිස්සු hina වුණා මෙහෙ වැස්සකුත් නැහැ කොහටද මේ වතුර හොයන්නේ ගඟක් තියෙනවා ඈ පොළොන්නරුවේ රජ්ජුරුව කිව්වා හිටපල්ලකො ටික දවසක් ඔන්න නොවැම්බර් වැස්ස පටන් ගත්තා වහින වහින වැහි බින්දු අර වලට එකතු වුණා රජ්ජුරුව කිව්වා අහසින් වැටෙන එහි එක වැහි බිඳුව කුදු මම මොහොතට නොයවමි නීතිය කාගෙන්ද දන්නවද අම්මගේ හිල් පොල් කට්ටෙන් අම්මෙකුට පුළුවන් නම් හිල් පොල් කට්ටෙන් බබෙක් නාවල ලොකු කරන්න රජු තීරණය කළා මට පුළුවන් පොළොන්නරුවේ ලංකාවේ තියෙන සමුද්‍රය කියන වචනේ තියෙන එකම වැවකට පරාක්‍රම සමුද්‍රය මොකද ඒක අම්මාගේ නමින් හැදුණු සෑය චෛත්‍යයක් වුණාට ඒක මේ වැවක් වුණාට ඒක චෛත්‍යයක් මොකද ඒකට හිලව්වට චෛත්‍ය හදලානේ ආවේ පුදුමේ කියන්නේ අද එකෙක්වත් මේ සූතිගර සෑය හොයාගෙන යන්නේ නැහැ ජනවහරේ තිබුණු ජාතග්‍රාමය දැදිගම බව මිනිස්සු දන්නේ නැහැ ඉතිහාසෙ උගන්වන්නේ නැහැ එහෙනම් ළමයි සූතිගර වචනේ තේරුම දන්නේ නැහැ මේ ඔබ පළාතේ තියෙන ශ්‍රේෂ්ඨ වස්තුවක් තමයි මේ සූතිගර මහා සෑය මන් දැක්ක මේ ළඟදී අම්ම කෙනෙක් හෝස් පයිප් එකකින් බබානාවන ඒක ලොකු වෙලා කොයි જાතිය චෛත්‍යයක් හදයිද අද පොල් කටු නැ කොළඹ මගේ ලොකු පුතා ඉන්නේ කොළඹ මගේ මුණුබුරා නාවන්න මම මෙහෙම් පොල් කට්ටක් අරන් ගිය හිල් කරගෙද කොළඹ මුදලාලිම පොල් කඩලා ගාලා ඉටිමල්ලකට පොල් ටික දෙනවා ඒකේ වතුර ටික මුදලාලියා බොනවා කට්ට විකුඩනවා
කොළඹපේ ගෑනු පොල් කුඩු ටික විතර අරන් ගෙදර යන. ඉතින් පුතාලට පොල් කටු නෑ. මම මෙහෙන් ගෙනිච්ච පොල් කට්ටක්. හිල් පොල් කට්ට ඉවරයි. මොකද කොළඹ ඕක පටන් ගත්ත කියන්නේ දැන් පොල් ගෙඩිය රුපියල් 70යි. දැන් මෙහෙ පොල් ගාල ගාල කට්ටත් ගානෝ. ඉදිරියේ මෙහෙත් ඒකම වෙනවා. ආර්පීකෝ සමාගම ලෑස්තිලු පොල් කට්ට හැඩයට එකක් හදලා මැද්දෙන් හිලක් ගාලා එවන්න. ප්ලාස්ටික් පොල් කට්ට. ඒක නුදුරේ මෙනවා මොකද කොළඹ පොල් කටු නෑ. මම මේ ඔබට කිව්වේ අම්මෙක්ගේ ගුණයෙන් හැදිච්ච සමුද්‍රයක් තියෙනවා අපිට. ඉතින් අපිට මේ ආඩම්බර වෙන්න කොච්චර දේවල් තියෙනවද බලන්න. අපි හිඟා කන జాතියක් විදියට ඇදගෙන වැටුණට සීගිරියේ දවසක ආදායම රුපියල් කෝටියයි. කෝටියයි. ලංකාවේ අධිවේගි මාර්ගයේ මාසිකට හම්බ වෙන්නේත් කෝටියක්. මේ තනි සීගිරියෙන් රුපියල් කෝටියක් ලැබෙනවා. පරාක්‍රම සමුද්‍රයේ වටිනාකම ගණන් හදන්න බෑ. අරකේ ගණන් හදන්න පුළුවන්. හවසට මුදල් එකතු කළා එකතු කළාම කෝටිය පණිනවා. ඉත අපිට තිබුණේ විශිෂ්ට සංස්කෘතියක්. සවි අම්මා ගැන කියනකොට තාත්තා ගැන කිව්වේ නෑනේ. සමහර මේ ගෙවල්ලාද නෑවිත් මයික්‍රෝෆෝනෙන් අහන් ඉන්න තාත්තලා හිතනවා ඇති ඔය වැඩසටහනට ගියාට වැඩක් ඇව තාත්තා ගැන තාම කිව්වේ නෑනේ. අපේ පන්සල් වලින් වෙච්ච වැරද්දක් තමයි හාමුදුරුවනේ. අපි ගමේ ගෑනු ටික විතරක් පන්සල්ට අරගෙන පිරිමින්ට කඳුළු ගෑස් ගාලා එලෙව්වා. පිරිමිනේ ගෑනු ටික විතරක් පන්සලට ආ. මුස්ලිම් අය මොකද කළේ? ගෑනු කඳුළු ගෑස් ගාලා එලෝලා පිරිමි ටික පන්සලට ගත්තා. පල්ලියේ වෙන කතා එක පිරිමියෙක් ගෙදර ඇවිල්ලා ගෑණිට කියන්නේ. ඉත ගෑනු දැනගෙන හිටියේ නෑ පල්ලියේ කඩු එකතු කර නැහැටි. අපේ කාන්තාව ඉන්නේ පන්සලටනේ. ඒකේ වැරදිලා හාමුදුරුව මෝස්තරේක කඩුවක් තියන් හිටියත් අපේ ගෑනු ගිහිල්ලා කියනවා කඩුවක් තියාගෙන ඉන්නේ හාමුදුරුව කව හරි දෙකට කපන්න. ඉගෙන අපි පිරිමි අගය අතහැරියා. ඇත්තටම ඊටාම වැදගත් අම්මටත් වඩා පිරිමි. මොකද මම ඉස්සෙල්ලම පෙරහැර බලන්න ගිය අපේ අම්මත් එක්ක මං එතකොට දෙක වසරේ අපේ අම්මා මගේ කකුල් දෙක මෙහෙම මෙහෙම පළල් කළා චරස් ගාලා මෙතන ගහගෙන අපේ අම්මා පෙරහැර බලන. අපේ අම්මා දන්නේ දෙකේ වසරේ කොල්ලෙක්ගේ කකුල් පළල් කළා චරස් ගාලා මෙතන ගැහුවම ඌට 33 කෝටියක් තරු පේන. මම දහසක් තරු අතරින් පෙරහැර බැලුවා. ඒ ඇස්සේ අම්මා කියනවා ජෝක් පෙරහැර පුතේ හොඳ බොරු කකුල්කාරයෙක් ඉන්නවා කියලා. ඉතින් අම්මට පෙනුනාට මම මෙහෙනේ මට පෙනුනේ බොරු කකුල්කාරයාගේ පොළු දෙක විතරයි. මං ඊළඟ දවසේ ගියේ තාත්තයි. ගත්ත කකුල් දෙක තාත්තා හෙමින් උස්සලා මෙතන තිබ්බා. බලපම් පුතේ පෙරහැර. අපේ තාත්තා චරස් ගාලා ගැහුවේ නැහැ. තාත්තා දන්නවා කොල්ලට ළඟ ළඟ තරු පෙන්වන්න හොඳ නැහැ කියලා. පුදුමේ කියන්නේ හාමුදුරනේ එදා තමයි මම දැක්කේ බොරු කකුල් කාරයට ඔළුවක් තියෙන බව. අම්මා ලෝකෙ පෙන්වුවේ බාගෙට. ලෝකෙ හරියට පෙන්වන්නේ තාත්තා. තාත්තට යන්න බැරි ලෝකේ තාත්තා පුතා තියලා එතෙන්ට යවනවා පුතුන්ව. මේ ශ්‍රේෂ්ඨ තාත්තා බිඳ වැටුණා. අපේ අම්මලත් කට ඇරියොත් මිනිහට බනින. එනකොටම කියන ආරෙන්නේ ආ දේවදත්තය ආන් එනවා දේවදත්තය. ඔය එන්නේ නාලාගිරියා. ඉතින් ගේ අස්සෙම ළමයින්ට දැනෙනවා අම්මා තමයි හොඳ. අනික අපි සින්දු හදන්නේ තාමදුනේ අම්මා බුදු වේවා කියලා. එක එක්කත් කියනවද තාත්තා සැරියුත් වේවා කියලා. අම්මා බුදු වේවා. බුදුමේ කියන්නේ අම්මා බුදු වෙන්නේ නැහැ. බුදු වෙන්නේ තාත්තා. දැන් ඊළඟට බුදු වෙන්නේ මෛත්‍රීනේ සිරිසේන නෙවෙයි ආ මෛත්‍රී බෝධිසත්වය. සමහර මෛත්‍රී බෝධිසත්වයන්ගෙන් පස්සේ ගෑනු බුදු වෙයි තාම නෑ. ඇත්තටම තාත්තාගේ ඒ ශ්‍රේෂ්ඨ චරිතය මේ පසුගිය අවුරුදු 50 තුල අපි විනාශ කළා.
රැවුල වැව් කොණ්ඩ ගැට ගහගත්තු මොකෙකුටවත් බය නැති තාත්තා සියලු ළමයි ගේ අස්සට දාලා බිරිඳත් අස්සට දාලා ඇතුලෙන් පොල්ල දාගන්න කියපු තාත්තා රෑ පැලට ගිහින් පැල් රැකලා ගෙදර ආපු වීර පුරුෂයා වෙනුවට දැන් දරුවන්ගේ ඔළුවේ වැඩ කරන්නේ ওই කාටුන් වල ඉන්න සත පහකට වැඩන්නේ නැති කාටුන් චරිත තාත්තා වීරයා නෙමේ බලන්නකෝ දැන් ගෙවල් ගෙට හොරෙක් ආව කිමුකෝ වැරදිලා දොරට ගහනකොට තාත්තා නැකිදලා කියනවා මේ මම හැංගෙන්නම් ඔයගින් හොරාට කියන්න මිනිහට හાર્ට් ඇටැක් කියලා අනේ ගෑණි යන්නේ අර හොරා එළවන් ඉස්සර මිනිහා හිටියේ එළියේ ලනු ඇඳේ අද ඒක වෙනස් වුණා ඇත්තටම පිරිමි බිඳ වැටීම මේ සමාජයේ ඛේද වාචකයක් කවදා හරි දවසක අපේ හාමුදුරනේ අපි සීසී කඩ විසිවෙච්ච පිරිමි එකතු කරගන්න තාම බුද්ධ ශාසනේ හාමුදුරවරු ටික විතරක් අපිට රැකුණා ඒක විතරයි නොසෙල්වි තාම පවතින සියලු ශේස්ත්‍ර බිඳ වැටුණ හාමුදුරුවනේ දැන් මම මරුණු දාක අමාදහරේ දෙවෙනි පුටුවේ කෙනෙක් නැහැ හදන්න අමාදහර දැන් මං අවුරුදු 17ක් දැන් පෙබරවාරි පෝය මං ඉන්නේ වැලිකඩ හිර ගෙදර ඒක ඉල්ලුවේ හිරකාරයෝමයි මගේ දැන් ඊළඟ පෝය මාර්තු 8 මට ඒකට ඉන්න වෙන්නේ නැහැ මොකද මං කැනඩාවේ එහෙ වෙසෙන අපේ සිංහලයන් වෙනුවෙන් මේ විදිහේ වැඩසටහනකට කැනඩාවට යන්න දැන් ස්වර්ණවාහිනියට තියෙන ප්‍රශ්නේ අමාදහර කරන්නේ කොහොමද මගේ භූමිකාව නැතුව ඒ කියන්නේ අපි වෙන්නන් හාමුදුරනේ මේ ක්‍රමෙන් හැදෙන්නේ නැහැ හදන්න බෑ ගොඩක් දෙමව්පියෝ හිතනවා ඉගෙනගෙන දහම් පාසල් යවල වැඩන්නේ හසන්ත හෙට්ටිආරච්චි මේ පළාතේනේ ඒගොල්ල පොහොසත් මිනිස්සු නෙවෙයිනේ හසන්ත දැන් පොහොසත් සුමනපාල ගල්මංගොඩ මහාචාර්යතුමා හැදුනේම පන්සලේ දැන් පොහොසත් හරේන්ද්‍ර ජයලාල් හැදුනේම පන්සලේ දුප්පත් නෑ මුළු රටම දන්නවා මේ චරිත මාවත් මං හැදුනේ දහම් පාසලේ මම ඉස්කෝලේට වඩා කැමැත්තෙන් ගියේ දහම් පාසලට මොකද සපත්තු නැතුව වීරයා වගේ යන්න පුළුවන් එකම තැන දහම් පාසල හින්දා ජාතක පොත මගේ අතට දුන්නේ කොහානේ පඤ්ඤාසාර හාමුදුරුව ඒක දීලා අපේ හාමුදුරුව තෑගි ප්‍රදානෝත්සවයේ කතාවක් කරන්න කිව්වා මගේ කකුල් වෙවුලනවා මං පහේ පන්තියේ මං අම්මට ගෝ අම්මේ මේක නම් මට බෑ මේ අම්මක උඹ බය වෙන්න එපා උඹ කතාව කරපන් හිටගෙන මං පස්වෙනි පේළියේ ඉන්නවා උඹ දිහා බලන්න උඹ වෙන එකෙක්වත් දිහා බලන්න එපා කතාව මටම කරපන් අම්මා හැම කිව්වා මං අම්මේ ඉස්සරහා ඇමතියෝ ඉන්නවනේ අපේ අම්මා කිව්වා තෝ ඒ කැමතියෙක් දිහාවත් බලන්න එපා කිව්වා එදා ඉඳලා තමයි මට ඇමතියෝ පේන්න බැරි මට දේශපාලනේ තිත්තකලේ අපේ අම්මා දැන් මේ අලුත් දේශපාලන රැල්ලේ බදුල්ලේ මිනිස්සු පොරකනවා මාව බදුල්ලේ මන්ත්‍රී කරා ඒත් අපේ අම්මා මට පුරුදු කළානේ ඇමතියෙක් වෙන්න එපා කියලා මම කවදාවත් ITN ස්වර්ණවාහිනී ජාතික රූප වාහිනිය හැර වෙන එකකටවත් මං ගිහින්නේ නැහැ යන්න නැත්තේ බදුල්ලට අනික්ව පේන්නේ නැහැ මං ගියොත් අම්මට කවුරු හරි කියනවනේ අත්තනායක පුතා සිරසේ හිටියා කියලා හැබැයි මං දැන් යනවා මේ ළඟදි මං හිරු ටීවී හිටියා උදෑසන දැන් අම්මට කේලම් කියවකට වැඩන්නේ අම්ම නැහනේ අම්මා වෙනුවෙන් මම ඒ සීලය රැක්කා හාමුදුරුවනේ දෙසැම්බර් 31 මගේ උපන්දිනේ මට හාමුදුරුව කිව්වා පහේ හයේ පන්තියේදී උඹ උපන්දිනේට අම්මටයි තාත්තටයි තෑගක් දීපා උඹලා උඹලා නම් ගන්න එපා අම්මගෙන් තාත්තගෙන් තෑගි ඇයි පුතේ උඹ ඉපදෙනකොට වැඩියෙන්ම දුක් විඳේ අම්මා
इपदीच दवसे उब इन्नो नमलंग एक मट गिवे कुहाने हामुदुर इलंगट तात्तट मट मतकाय अपे एकोलोस्वेनी मल्ली उपदीन गोट मट होदट तेरेनो अम्मा वेदुंगे गेयासे केंद्रिगानो विन्नबु अम्मा एक एतुले तात्ता एलिए एहेट दुवनवा मेहेट दुवनवा मट भयाय तात्तट बाबा हंब वेई कियला ए कियन्नेत अम तात्ता भये अम्मा मेरुनोत मे एकोला कोहमद हदागत हामुद्रुव किव्वे कैत्त उपन दिनेट मम तैगि देन्न पटन गत्ता एदा पटन मेरन तेक्म डिसेंबर 31 मं हिटिये बदुल्ले मोकद अम्माट ए पनिविडे मट लबुने इस्कोलेन नन नेवेयि एक लबुने दहम पासले सवि तात्ता कोच्चर श्रेष्ठद किव्वोत ओन्न नायक केनवा गेदर मिदुलकट नया मिदुलट आवम बलमुकु तात्ता करपु वेडे नायक अवित वत्ते सरी सरंदी मात वडागेन अम्मा गेट वच्ची कत्तेन कपाउते वललती ए पाउ मट दी पलयन अप पंची नायक मिदुलट आवा दूट अवरुदु तियवेन कोट तमय तात्ता मेरेन्नी दू तात्ता मेरुनु दवसे कियपु कविय मे नायक एवित वत्ते सरी सरद्दी मात वडा गेन अम्मा गेट वेच्ची कैत्तें कपा ऊ वत्ते वललद्दी ए पव मट दील पलयन मगे बुदु अप्पच्ची दूट तेरेनवा तात्ता नया मेरुवे नया एक तरह कट नेवे माव रकिन दू मलगमेदि कियपु किया वेच्च कविय तमाई गेदर नायक कैवित वत्ते सरी सरद्दी मात वडा गेन अम्मा गेट वेच्ची कैत्तें कपा ऊ वत्ते वललद्दी ए पव मट दील पलयन मगे बुदु अप्पच्ची इकन अपे मिनिस्सु सवि तात्ता गेन कवि किव्वा मंग अंतिमट तोरा गत्ते पोलोन्नरुवेन मट हंब वेच्च जन कविया तात्ते वांगलट पेनला नानवा पोलोन्नरुवे जन कविया अवुरुदु सीयक्कत परन एति अहल बलमु वानले पाकरविल दहाडियले खंद ए निमे सटन करन मारसनग मद यान्वच्ची किरी कुरहन याए हरिमद कौन निवने मुदु एवा अपंची अद मे कवि सवीलवा मम मेच्चर हय्यं कियवन्नी मे कवि इसर मिनिसु किवे हेमहिट नेवे मिनिसु पेल रकिनकोट बिरिंदट अहेन्न ओन
මිනිහා පැලේ කවි කියනවා මිනිහා කවි නොකිව්වොත් ගෑණි උදේ මහනවා තෝ මොකද කවි කිව්වේ නැත්තේ තදනම් අපි ඒ වෙලෙම SMS එකක් දාලා අහනවනේ ඒ කාලේ SMS එක තමයි ජන කවිය මිනිහට සිද්ධ වෙනවා එලි වෙනකල් කවි කියන්නේ ඒ කවියට පිළිතුරු කවි අනිත් ගෙමියා කියන වාං ඇලේ පා කරමින් දා ඩියලේ කඳ තත්තක් බැවෙන් එළියට යන වාං ඇලේ බැහැලා නානවා හේන් ඉමේ සටන් කරපු මාරසෙනග මැද තත්තා හේන් ඉමේ යුද්ධ කළා ගස් කප කප යාන් වෙච්ච කිරි කුරහන් යා යේ හරි මැද කෝන් හෙවනේ බුදු වේවා අපච්චි අද කෝන් ගහයට තමයි තාත්තා දවල්ට කෑම කෑවේ පුතා පතනවා ඔබ තාත්තේ වෙන ගහක් ළඟට යන්න එපා ඔබ කෝන් ගහ යටම බුදු වේ යන්න ඒ කියන්නේ අපේ සමාජය කොච්චර වටිනා දේවලින් පිරීලා තිබුණද ඉස්සර බිරිඳකට බබෙක් හම්බ වෙනකොට බිරිඳ බිත්තියේ ෆොටෝ ගහගෙන හිටියේ නෑ දරුවා මවා ගත්තා අපේ අම්මගේ මං ඇහුවා මං හම්බ වෙනකොට අම්මා ෆොටෝ ගහගෙන හිටියද කියලා නෑ ෆොටෝ ගහගෙන ඉඳලා නෑ දැන් අපේ වර්තමාන කාන්තාව ෆොටෝ හතක් අටක් ගහගෙන ඉන්නවා බිත්තියේ පුදුමයි කියන්නේ හැම බිත්තියකම ඉන්නේ කොරියම් බබාලයි ජපන් බබාලගේ ෆොටෝ සිංහල බබාලගේ ෆොටෝ නෑ හැමදෙරුවනේ ඔන්න බබා ඉපදෙනවා ඉපදිච්ච දවසේ ඉඳලා ඌ කොරියන් විභාගේ ලියනවා ගමට යන්න ඉපදෙලා තියෙන කොරියන් බබෙක් එකින් අපි මෙච්චර රටපනින්න ආස අපි අපේ අම්මලා වගේ දරුවෙක් පහළ වෙනකල් හිටියේ නැහැ ගෑනුන්ට දොලදුක් ගායක් තිබ්බා ඉස්සර ගෑනු දොලදුක් ගායට ගෑනුන්ට හැදුනේ 2.50 දොලදු පොලොස් ගැටයක් අඹ ගෙඩියක් අඹ රැල්ලා ඕ වගේ සුළු දෙයක් දැන් ගෑනුන්ට හැදෙන්නේ හාමුදුරුවනේ මිනිහගේ ආදායම මේ තරමට සමහර ගෑනුන්ට හැදෙනවා සිංගප්පූරු දොලදු එහෙම දොලදුක් නෑ මං ඇහුවා අපේ අම්මට මං හම්බ වෙනකොට අම්මට හැදුනේ මොන දොලදුකද අපේ අම්මට හැදිලා තියෙන චව් චව් ගෙඩියක් අන්න අනේ චව් චව් මේ එලවලු ගණන් වෙලාවෙත් බදුල්ලේ නම් කැලේ හැදෙනු අම්මා චව් චව් කාලා තමයි මාව හදලා තියෙන්නේ පුදුමයි කියන්නේ මං ඉපදිලා දන්න කාලේ වෙනකොට අම්මා උදේට දෙන්නේ චව් චව් පොල් එක්ක රැට චව් චව් දෙනවා පරිප්පුත් එක්ක හවසට ආයි චව් චව් තම්බල ලුණුත් එක්ක ඇත්තටම මං ජීවත් වුනේ චව් චව් හින්දා කවදාරි මං බුදු වෙනවා නම් බුදු වෙන්නේ චව් චව් වැලක් යට මොකද අපි හැදුනේ දුප්පත් සමාජයක මේ දුප්පත් සමාජෙන් විද්වතුන් බිහි වුණා අවාසනාවකට මේ විද්වත් සමාජෙන් විද්වතුන් බිහි වෙන්නේ නැහැ පොතුත් නිකන් රෙදිත් නිකන් ඔක්කොම නිකන් කොල්ලෝ ටික කන්දකාඩු කැම්ප් එකේ දූලා ටික ඇඟලුම් කම්හලේ මේකද අධ්‍යාපනයේ හෙට ප්‍රතිඵලය විය යුතු මම මේ වැඩසටහනේදී පාවිච්චි කර ජන කවි මේ අපේ සවිත් රෝහණපුත්ස් එකේ අධ්‍යක්ෂකවරයෙක් වන ලලිත් දිසානායකත් එකතු වෙලා සංග්‍රහ කළා මගේ උපදේශ පිට මේ කවි පොත් ටිකක් තියෙනවා ඔබට ඒකට යන නිස්පාදන වියදම දීලා මොකද මේ කවි නැත්තම් මට මේ සවි නැතුව මේ වැඩේ කරන්න පුළුවන් ලේකම්තුමනි මම සවි ගත්තේ මේ ජන කවියේ රාව ප්‍රතිරාව ඔබට අහන්න ඔබ මනසින් ගෙනියන්න අවුරුදු 100ක් එහාට ඒකයි මෙයා කට ඇරලා කෑ ගහලා ওই කවි කිව්වේ නලවලා කියලා හරියන්නේ නැහැ මේ කවි මේව ඇහෙන්න ඕන මුළු ගමටම ඇහෙන්න එහෙනම් අපේ හාමුදුරනේ ඔබ වහන්සේලාට බොහෝම පින් මොකද අපේ මෙහෙණින් වහන්සේලා දෙනමත් අපේ නායක හාමුදුරුවෝ ඇතුළු ඔබ වහන්සේලාත් මේ වැඩසටහන ඉවර වෙනකල් අපේ සුජාතා කුමාරි හාමි මැතිණියට ගරු කරමින් හිටියා. ඒ වගේම අපේ ලේ අධ්‍යක්ෂකතුමිය, ලේකම්තුමී, ගණකාධිකාරී තුමී ඇතුළු මේ සියලු නිලධරයෝ නැත්තම් මට කතාව දීලා හාමුදුරුවන්ට වඩින්න තිබ්බා. මේ නිවන්සලට වඩින්න තිබ්බා. අපේ නිලදරුවන්ටත් යන්න තිබ්බා ඒගොල්ලෝ ගියේ නැහැ
ඒකෙම්ම ඉගෙන ගන්න මේ වැඩසටහන ඒගොල්ලෝ කළේ යම් දෙකින් මග අරින්නවත් අපි මේ වැඩේ කළා කියලා පොතපතක ලියන්නවත් නෙවෙයි මේක අස්සේ තිබුණා ඔබේ ආධ්‍යාත්මය විවර කරන මගක් මම හිතනවා ඔබ ආවේ මොන ලෝකෙින්ද යන්නේ වෙන ලෝකයකට බව මම දන්නවා මම කියපු හැම දෙයක්ම මහත්යාට කියන්න බලහත්කාරයෙන් හරි කේලම් කියන එක හොඳ දෙයක් මේ කේලම කියන්න ඩෙන්ගු වගේ පතුරන් මහත්යාට කියන්න දූ අතාරින්න දෙපා දූ බදා ගන්න මාමත් බදා ගන්න පුතත් බදා ගන්න පොල් ගහත් බදා ගන්න අපේ මිනිස්සු පොල් ගහ බදා ගත්තට පුතා බදා ගන්නෑ දූ බදා ගන්නෑ බිරිඳ සැමියා බදා ගන්නෑ ඉස්සර පන්සලට ආවේ හාමුදුරුව මුණ ගැහෙන්න. උන්වහන්සේ ගමේ නඩුකාරය. උන්වහන්සේ තමයි තීන්දුව දෙන්නේ. පවුල් අවුල ඉස්සෙල්ලම එන්නේ පන්සලට. හාමුදුරුව බණ කිව්වේ ජාතක පොතෙන්. පුළුවන් නම් අපි නැවත ඒ සමාජයේ යන්තමකට හරි ඉදිකරන්න බලමු. මගේ ජීවිත කාලේ මම මෙතෙක් ගත කරපු මං කියන දේ කොච්චර සමාජගත වෙලා තියෙනවද කිව්වොත් මට කඩේකට ගිහිල්ලා කණ්ඩ විදියක් නැහැ. පාරේ හිටගෙන ඉන්න විදියක් නැහැ. ඔක්කොම මාව අඳුරනවා. අඳුරනවා විතරන්නේ මගේ පෙළපත ජාතකේ පවා කියන. සර් බදුල්ලේ නේද? ඉස්කෝලේ ධර්ම දූත නේද? සපත්තු තිබුණේ නෑ නේද පොඩි කාලේ? අම්මට පොල් කටු අරන් ගියා නේද? කාර් එකේ දාගෙන මට මතකත් නෑ මං ඒව කවද කිව්වද කියලා. ඒ කියන්නේ සමාජයේ හදන්න පුළුවන් හාමුදුරුවනේ. ඒක අපේ නිලදරු මණ්ඩලයත් සුජාතා කුමාරි හාමි මැතිණියත් ඇතුළු සියල්ලෝ කළා. ඉතින් ඔබ හැමතෙම බොහොම ස්තුතියි ආවාට සවන් දුන්නාට බොහොම පිං. විනදානම් වැදේ සතේනි මේ කවියා නිදි ඔබගේ වචනින් බැරි උනි මට ඉන්නත මිදි තියෙනවා හැම තොර තුරුතික හද පතුලෙම වැදි දවසක් හිතගෙන හුවත් ඔබගේ වදන් මදි ඔබ වෙනි වියතුරු සිරිලක් අගේ කරන්නට මිනිසුන් බිහිවේවා හරි අගේ කියන්නට වචන නොමැත ඔබ පන්නත අතු පුඩියක් ගහමුද කං අඩිය පැලෙන්නත පියගුණ මවුගුණ හඳුනන දරුවන් හරි හැටි ආරෙමුන දන්නේ නම් පෙර ඉන නැයි මෙතින්ද ඔබගේ ගැන ඒකතු මති
मत ही तो ना अबे गेदर हितिया नम किया बहन ते अबे गेवाजान ऐसे दूंदी बहन ते अबे वादनी खने वेते ते नोया इन ही ताई यने तेन केत नती दुनी ओवे सोया देत में करे वानी ने मी रटेत में हुंदे पिया हाँ देना पिया देत में करे वनी ने मी लूप में पिया आशीर्वाद वेन केला सीरो देना मंगी लिमक करना ऐसे को पिया आगे ने देवियाँ पीन दिला कियो मु अपिटा थड़ी आवश्यक वाला दान वासना वाले वेन केला ये इंसान दुकान